ජර්මන් ෂෙපර්ඩ් සත්තු හදන හැම යාළුවෙක්ම අපේ වීඩියෝ එක අවසාන වෙනකම්ම නරඹන්න. ඔයාලා නොදන්න කරුණු රාශියක් ඔබ වෙතට ගෙන එන්න තමයි අපි හදන්නේ. ශ්‍රී ලංකාව මෙන්ම මුළු ලෝකයේම අතිශයින්ම ජනප්‍රිය සුනඛ විශේෂයක් තමයි ජර්මන් ෂෙපර්ඩ් කියන්නේ. ශ්‍රී ලංකාව තුළ තරමක් අධික මුදලකට මෙම සත පැටවෙකු අලෙවි වුණත් වැඩි දෙනෙක් ජර්මන් ෂෙපර්ඩ් පැටියෙක් හැදීමට බොහෝ කැමැත්තක් දක්වනවා. එයට හේතුවක් වී ඇත්තේ මෙම සුනඛ විශේෂය කීකරු වීම හෙවත් ඉතාමත් දක්ෂ වීම. අනෙකුත් සුනඛ විශේෂයට සාපේක්ෂව ජර්මන් ෂෙපර්ඩ් සුනඛ විශේෂය තම නිවෙස්වල ඇති කිරීමට වැය වන මුදල අවම වීමෙන් මෙම සුනඛ විශේෂය කාගේත් හිත් දිනාගෙන තිබෙනවා. නිවෙස්වල ඇති කිරීමට අමතරව පොලිස් වල සහ අනෙකුත් ආරක්ෂක අංශ විසින්ද විවිධ අපරාධ වැටලීම සඳහා ජර්මන් ෂෙපර්ඩ් සුනඛයන් යොදා ගන්නවා. ඒ මෙම සුනඛ විශේෂය බුද්ධිමත් මට්ටම ඉහළ මට්ටමේ තිබෙන නිසා. අනෙකුත් රටවල් තුළද මෙම සුනඛ විශේෂය පිළිබඳව ඔබ නොදන්නා දේවල් රාශියක් ඉදිරිපත් කරන්නයි මේ සූදානම. ජර්මන් ෂෙපර්ඩ් සුනඛයෙක් මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් මේ වන විටත් ජර්මන් ෂෙපර්ඩ් කෙනෙක් තම නිවෙස්වල හදන කෙනෙක් නම් වීඩියෝ එක අවසාන වෙන තෙක් ඉන්න ඔබට වැදගත් කරුණු දැනගන්න. ඒ වගේම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ළඟම තියෙන බෙල් බටන් එක ප්‍රෙස් කරන්න දිගටම නාලිකාව සමග රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ජර්මන් ෂෙපර්ඩ් කියන්නේ ජර්මනිය නිජ භූමිය කරගත් ප්‍රමාණයෙන් සාමාන්‍ය සතෙකුට වඩා විශාල සුනඛ විශේෂයන්ගෙන් එකක්. මෙම වර්ගයේ සුනඛ විශේෂ කළු වර්ණය, කළු මිශ්‍ර වර්ණය, දුඹුරු වර්ණයෙන්ද දක්නට ලැබෙනවා. ඒ වගේම මෙම සුනඛයන් වෘකයන්ගේ හැඩයට සමාන කර හැක. ජර්මන් ෂෙපර්ඩ් පිරිමි සතෙකු සෙන්ටිමීටර් 60ත් 65ත් අතර උසකට වර්ධනය වෙනවා. ගැහැණු සතෙකු සෙන්ටිමීටර් 55ත් 60ත් අතර උසකට වර්ධනය වෙනවා. ඊට අමතරව ජර්මන් ෂෙපර්ඩ් සතෙකුගේ ආයු කාලය වසර 9ත් 13ත් අතර වෙනවා. හොඳින් වැඩුණු ජර්මන් ෂෙපර්ඩ් පිරිමි සතෙකුගේ බර කිලෝග්‍රෑම් 30ත් 40ත් වන අතර එම වර්ගයේම ගැහැණු සතෙකුගේ බර කිලෝග්‍රෑම් 22ත් 32ත් අතර වෙනවා. ආරක්ෂක අංශවල අපරාධ සෙවීම සහ දිවි බේරා ගැනීමේ වැනි කටයුතු වලට මොවුන් අභිජනනය කරනවා. ජර්මන් ෂෙපර්ඩ් සතෙකු පැයට කිලෝමීටර් 50ක වේගයෙන් දිවීමට හැකියාවක් ඇත. මෙම නිසා ආරක්ෂක අංශවල වැඩ කටයුතු සඳහා බහුලව යොදා ගැනීමට සිදු වෙලා තිබෙනවා. ශ්‍රී ලංකාව තුළ මෙම වර්ගයේ සතෙකු 35,000ක් සහ 40,000ක් වැනි මුදලකට අලෙවි වෙනවා. ඒ වගේම ස්වාමියාට හොඳින්ම කීකරු වන නිසා මෙම සත්ව විශේෂය කාගෙත් හිත් වලට ඇතුල් වී තිබෙනවා. ඒ වගේම මෙම සුනඛයන්ගෙන් නිවෙස් වලටද හොඳින් ආරක්ෂාවක්ද ලැබෙනවා. මෙවැනි වීඩියෝ දැන ගැනීමට අප සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ළඟම තියෙන බෙල් අයිකන් එක ප්‍රෙස් කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න..